කියන්න යන්නේ ලංකාවේ ක්‍රිප්ටෝ කරන්සි එක්ස්චේන්ජස් වන Binance හරි Bybit හරි අපිට දීලා තියෙනවා USD ලක්ෂ 3ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් මිලියන 100ක් දීලා තියෙනවා Bybitලා හරි Binance ලා එකතු වෙලා දීලා තියෙනවා. Binance ලා ඩොලර් ලක්ෂ 2ක් දීලා තියෙනවා. Bybit ලා ඩොලර් ලක්ෂ 1ක් දීලා තියෙනවා. ඒ ලොකු ගාණක්. ඉතින් මේ වගේ ක්‍රිප්ටෝ කරන්සි එක්ස්චේන්ජස් ලංකාවට ගේනවා කියන්නේ ඉතින් ගොඩක් හොඳයි. සතුටු වෙන්න ඕන දෙයක්. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ ලින්ක් එක, රෙෆරල් ලින්ක් එක Bybit වල. ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි ලින්ක් එක, එකෙන් ගිහිල්ලා Bybit වල බැඳෙන්න පුළුවන් ඔයාලට. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දෙවෙනි ලින්ක් එකෙන් ගිහිල්ලා Bybit card එක ගන්න පුළුවන්. මම මේ නිවුස් එක ගෙනාවේ ක්‍රිප්ටෝ කරන්සි එක්ස්චේන්ජස් ලංකාවට උදව් කළා කියලා කියන්න තමයි. ගොඩක් කට්ටිය බය වෙනවා ක්‍රිප්ටෝ කරන්සි එක්ස්චේන්ජස් වලට. එහෙම නෑ. මේවා ඉතින් ට්‍රේඩින් ප්ලැට්ෆෝම්ස් වල බයින්න එපා ලොස් වුණා කියලා. හරි ඉතින් ඒ නිවුස් එක කියන්න තමයි කරලා නැත්තේ. Thank you. ඔයාලා වීඩියෝ එකට.